හයි කොහොමද අද පාඩම මම ගේන්න හදන්නේ දැන් අපි යුනිට් ටෙස්ටිං වල තව කොටසක් ඒ කියන්නේ අපි කොහොමද මේ එක්සෙප්ෂන් ටෙස්ට් කරන්න කියලා. අපි බලමු මේක කරන්නේ කොහොමද කියලා. හරි. මෙන්න මෙහෙමයි පටන් ගන්න. අපි හිතමු මගේ අපේ ක්ලාස් එක තියෙනවා. අපේ සොලියුෂන් එක්ස්ප්ලෝරර් එකේ අපේ කැල්කියුලේටර් සර්විස් එක තියෙනවා. ඊට පස්සේ ස්ටුඩන්ට් සර්විස් එක තියෙනවා. මම ස්ටුඩන්ට් සර්විස් එකට යන්නම්. අපි හිතමු මෙන්න මෙහෙම එකක්. මගේ ගාව තියෙනවා මෙහෙම එකක් public ඊට පස්සේ අපි හිතමු ස්ටුඩන්ට් මොකක් කර ස්ටුඩන්ට් කෙනෙක් ගන්නවා කියමුකෝ. අපි හිතමු int කියලා get student id කියලා කියමු. කියලා වෙලා මම මෙතනින් සර්ච් කරනවා අපි හිතමු ස්ටුඩන්ට් ගේ ඊමේල් එකේ string ඊමේල් එකේ. හරි. අදාළ ස්ටුඩන්ට් කෙනෙක්ගේ ඊමේල් එකේ මම චෙක් කරනවා. ඊට පස්සේ මම කියනවා මෙන්න මෙහෙම එකක්. දැන් ඊමේල් එකක් තියෙනවා. අපි දැන්ට අපි කියමු මෙතන return මම දානවා student id එක නිකන් hard code කරලා value එකක් එනවා. මෙන්න return 10. ඊට පස්සේ මම කියනවා මෙන්න මෙහෙම කතන්දරයක්. අපි හිතමු දැන් මෙන්න මෙහෙම දෙයක්. දැන් අපි හිතමු ස්ටුඩන්ට් කෙනෙක් ඉන්නවා. ඉන්නවා නම් එයාගේ id එක ගන්න පුළුවන්. නැත්තම් මොකද කරන්නේ? නැත්තම් අපි එක්ක null එකක් return කරනවා. එහෙම නැත්තම් ස්ටුඩන්ට් නැහැ කියලා කියන්න මේ function එකේ මොකක් හරි value එකක් return කරනවා. හරි. ඊට පස්සේ value එකක් return කරනවා. අපි එන්නේ තමයි කරන්නේ. අපි බලමු මේක කොහොමද කරන්නේ කියලා දැන්. හරි. අපි මෙතනට ගියා. දැන් student return කරනවා. දැන් අපි හිතමු දැන් මේක if මේ email එක ඔන්න මේ null or empty නම් මේ email එක අපි check කරනවා. මේ තියෙන්නේ the string මේක is null or empty එක්ක null වෙන්න පුළුවන් එහෙම නැත්නම් empty වෙන්න පුළුවන්. ওই දෙකේ එකක්. ඒ කියන්නේ අපි දෙන value එක අපි සමාන blank එකක් එන්න පුළුවන් එහෙම නැත්නම් blank එකකුත් නෙමෙයි null එකක් කියලා කියන්නේ අපි null එකක් එන්න පුළුවන් එහෙම නැත්නම් මේකනේ empty කියලා කියන්නේ value එකක් නොදා ඉන්න පුළුවන් මේ single double quotes දෙකක් වගේ හරි එතකොට මම return කරනවා මෙන්න මෙහෙම එකක් අපට ඕන නම් කියන්න පුළුවන් throw new argument exception එකක් මේ හේතුව තමයි මේ argument එක තමයි වැරදි මෙන්න මෙතන තියෙන argument එක ඒ කියන්නේ මොකද්ද මෙන්න මේ ආගියුමන්ට් එක මෙන්න මෙයා තමයි වැරදි. ඒ කියන්නේ අපි මේ වැලියු එකනේ චෙක් කරන්නේ. මෙතන මම චෙක් කරන්නේ මොකද්ද කියලා බලන්න මේ. මෙන්න මේක තමයි චෙක් කරන්නේ. එතන මේ චෙක් කරන එක අනුව තමයි තීරණය වෙන්නේ. මෙන්න මේ ආගියුමන්ට් එක ඒක නිසා තමයි ආගියුමන්ට් එක්සෙප්ෂන් එකක් මම ත්‍රෝ කරන්නේ. හරි. මම පළවෙනි එක. අපි දැන් ආගියුමන්ට් එක්සෙප්ෂන් ත්‍රෝ කරනවා. අපි බලමු මේ කෑල්ල ඇත්තටම null නම් මේ යුනිට් ටෙස්ටිං එකේ මෙයාව හරියට අපිට ටෙස්ට් කරගන්න පුළුවන්ද කියලා. ඒ කියන්නේ මේ return 10 කියන එක නෙමෙයි. මේ throw new argument exception ඇත්තටම මෙන්න මෙතන මේ ආගියුමන්ට් එක්සෙප්ෂන් එක එනවාද කියලා තමයි අපි බලන්න ඕනේ. ඒ කියන්නේ ඒක තමයි අපි යුනිට් ටෙස්ට් කරන්න යන්නේ. බලමු මේක කරන විදිය. හරි. දැන් අලුත් ටෙස්ට් එකක් අපි ලියමු. මම මෙතන කියලා කියනවා public email should not be null or empty. ඔන්න පළවෙනි එක. හරි. කියන්නේ ඊමේල් එක null හෝ empty නොවෙන්න ඕනේ. මේක තමයි අපි චෙක් කරන්න යන්නේ. ඒ කියන්නේ අපි දාන ඊමේල් මෙසේජ් එක. මතකනේ මේක? හරි. ඒක එහෙමයි චෙක් කරන්නේ. ඒ කියන්නේ email should not be null or empty. එහෙම නැත්නම් අපිට දෙකකට චෙක් කරන්න පුළුවන්. එක්ක null එකට චෙක් කරන්නත් පුළුවන්, empty එකට චෙක් කරන්නත් පුළුවන්. අපි ඕනනම් ඒක වෙන වෙනම දාන්න පුළුවන්, එකට දාන්නත් පුළුවන්. අපි මෙහෙම කියලා බලමු. මම මුලින්ම චෙක් කරනවා. අර විදියම තමයි given ඊට පස්සේ when අන්තිමට then given මොනවද දීලා තියෙන්නේ මට මගේ ස්ටුඩන්ට් ක්ලාස් එක මම මේ ටික මට ඕන නම් ස්ටුඩන්ට්ව ගන්න පුළුවන් මේම කොපි කරලා හරි කොපි කරලා ගන්නවා මෙතන ස්ටුඩන්ට්ව ගත්තා හරි ඊට පස්සේ මම කියනවා ඊළඟ චෙක් එක දැන් මෙයා තමයි දීලා තියෙන්නේ දැන් අපි චෙක් කරන්න යන්න ඕනේ එකින් එක මම චෙක් කරනවා දැන් මම බලන්න මෙන්න මෙහෙම චෙක් එකක් දාන්නේ දැන් බලන්න මෙතනට ගිහලා තියෙන ස්ටුඩන්ට් සර්විස් එක දීලා තියෙන මම ඕන නම් කියනවා random email දැනට මම දානවා null ඒ කියන්නේ empty එකක් null නෙමෙයි මේ empty කියලා මම චෙක් කරනවා චෙක් කරලා මම කියනවා random empty email න ෆස්ට් එක හරි නැත්තම් මට කියන්න පුළුවන් මෙන්න මෙහෙමත් string.empty කියලා කියන්න පුළුවන් හරි ඒක කියනවා ඊට පස්සේ මම දැන් මේක when අන්න මම දැන් චෙක් කරන්න යන්නේ මේකෙන් එළියට දෙන්නේ චෙක් කරන එකක් ඒ කියන්නේ මෙන්න මේක කොහොමද වෙන්නේ කියලා අපි බලමු ඊළඟට හරි දැන් අපි මෙතන මේකේ වෙන්න එකක් එන්නේ නැහැ මොකද මේකේ අපි දැන් value එකක් දානකොට ඒ කියන්නේ අපි මේ value එකක් දානවා කියන එක
අපිට මෙහෙම චෙක් කරන්නත් පුළුවන්. අපි වැලියු එකක් දාන්න වැඩි අපි මෙතන ඇසට් කරන අන්තිමට දෙන්නකින් මම කියන මෙහෙම එකක්. මම කියන ඇසර්ට් අන්න throws. මේ throws කියන එක ඇවිල්ලා මේක ජෙනරික් ටයිප් එකක්. මේ තියෙන throws action මොකද්ද මම throw කරන්නේ? throw කරන්නම් argument exception. මෙන්න මේ જાතිය එකක් තියෙනවද කියලා බලනවා. හරි ඊට පස්සේ මම අර විදිහටම action එකක් ලියනවා. ඔන්න action එක ලියනවා. ඊපස්සේ මෙතනින් පටන් ගත්තා. මම ඊළඟ පේලියට යනවා. ඊළඟ පේලියට කියලා කියනවා මගේ කෝඩ් එක. ඒ කියන්නේ student service dot get student id කියලා මම අර random empty email එක දානවා. ඔන්න පළවෙනි එක. ඒ කියන්නේ මෙයාගෙන් මම check කරන assert throws argument exception එකක්ද මේකෙන් throw කරන්න කියලා check කරලා බලනවා. මොකද ඒකට හේතුව මට මේ student service එකකින් මේ මම throw කරන්නේ argument exception එකක්. අපි කියලා බලමු අපේ test explorer එකට ගියාම මගේ unit testing demo එකේ student service test එකේ දැන් මෙතන test එක පෙන්වන්නේ නැහැ. පෙන්වන්නේ නැති හේතුව තමයි මම මේකට fact කියලා දාලා නැහැ. දැන් අපිට ගිහම මෙන්න මේකට test එක පෙන්වනවා. මම එකපාරක් build කරලා පස්සේ දැන් මෙතන බලන්න මේ තියෙන්නේ email should not be null or empty. හරි. අපි දැන් මේක run කරලා බලමු මේ test එක. මම email should not right mouse click කරා run කිව්වා. run කිව්වහම දැන් අපිට empty string එකක් යන හින්දා මේ test එක pass වෙන්න ඕනේ. දැන් මෙතන මොකද උනේ? මේක දැන් test එක fail වෙලා තියෙනවා. අපි බලමු හේතුව මොකද්ද කියලා. හරි. දැන් මෙතනට ගිහලා බලමු. මේ පැත්තට ගියා. දැන් මෙතන කියනවා throws failure. assert throws failure හේතුව argument exception. ඊට කියන actual no exception was thrown. අන්න. මොකද්ද හේතුව? ඒක නම මෙතනට ගිහලා බලනවා. අපේ student service එකට ගිහින් බලුවම throw new argument exception. දැන් මෙතන මම දාලා තියෙන්නේ මේක වැරදි. මේ not නම්. තේරෙනවද? අන්න එතන පොඩි වැරද්දක් තියෙනවා. මම ගිහලා මගේ මේක fix කරනවා. මම දැන් ගිහලා බලනවා මේක empty නම් මම ආපහු සැරයක් ගිහලා දැන් ආපහු ගිහලා මගේ test එක run කරලා බලනවා. run දැන් මොකද වෙන්නේ කියලා බලමු. අන්න දැන් test එක pass වුණා. ඒ කියන්නේ දැන් throw කරනවා ඒක විදියක්. ඒ වගේම තමයි අපිට තව විදියක් check කරන්න පුළුවන්. මෙතන argument exception එකේ මේකේ overloads හතරක් තියෙනවා. මෙතනට ඕන නම් අපිට ගිහලා කියන්න පුළුවන් message එකක් දෙන්නත් පුළුවන්. එළියට දෙන message එක. ඒ කියන්නේ එළියට දෙන අපි හිතමු email is required කියලා මෙහෙම දාමු. මම කියලා මේක save කරනවා. හරි. මේක save කරලා අපිට ඕන නම් test එක තවත් complete කරන්න පුළුවන්. මෙන්න මෙතන මෙහෙම ගිහිල්ලා දැන් මේකේ ආගියුමන්ට් එක ටෙස්ට් කරනෝනේ. ඊට පස්සේ මෙතන ගිහලා මම variable එකක් ගන්නවා exception details කියලා. හරි මේක throws මේක okay මේක check කරනවා. ඊට පස්සේ ඕන මට කියන්න පුළුවන් assert.equal ආපහු සරයක් අන්න මෙතන message එක මම කියන ඕනනම් අපේ වාක්‍යල දාන expected message මොකද message එක මෙන්න මේ message එක. ඒ කියන්නේ email is required කියන message එකේ actual message එකක් එනවාද කියලා අපිට check කරන්න පුළුවන්. මේ test එක ඇතුළේ මොන නම් අපිට වෙන test එකක් දාන්නත් පුළුවන්. හරි email is required මම කියනවා මෙතනට ගිහලා කියනවා දැන් මේක ගන්න equal එකේ කොහොමද check කරන්නේ? මේකේ තියෙන මේ තියෙන මුලින්ම එන්න ඕනේ expected එක. ඒ කියන්නේ මෙන්න මේක තමයි expected එක. expected message comma දැන් මගේ message එක මම කියන exception detail dot කිව්වහම මේකේ තියෙනවා message එක. දැන් පේනවද? ඒ කියන්නේ මේ තියෙන accepted message මේ actual message එක මේකෙන් එනවා. දැන් අපිට පුළුවන් මේකත් check කරන්න. අන්න දැන් ආපහු සැරයක් මම මේක control shift b කියලා build කරාම මේක build වෙනවා. build වුණාට පස්සේ මම ගිහලා මගේ test explorer එකේ මෙයාව තියලා ආපහු සැරයක් run කරලා බැලුවොත් බලමු අන්න message එකත් ඕකේ. මට ඕන නම් ආයේ මේක fail කරන්න පුළුවන්. message එක අපි තුමු required කියලා මෙන්න මෙහෙම එකක් දාලා. දාලා මම ආපහු සැරයක් save කරලා test එක run කරලා බලනවා. right mouse click කරලා run කළා. අන්න test එක fail වුණා. ඇයි ඒ message එක මේ මෙතන බලන්න message එක expected මේක ආවේ මේක. ඒකට සමාන නැහැ. හරි. හරි මම පොඩ්ඩ අනිත් පැත්තට ගිහලා පෙන්නන්නම් මේකේ. හරි දැන් බලන්න. මේ තියෙන්නේ මේක තමයි expected එක ආවේ මේක. හරි ඔන්න ඔක තමයි වෙන්නේ. දැන් තේරුණානේ. ඔන්න ඔහම තමයි මේක ටෙස්ට් කරන්නේ. ඔන්න අපි ආපහු සැරයක් ගිහලා මම මෙතනට ගිහලා මෙයා වෙනස් කරා. වෙනස් කරලා මේක save කරා. save කරලා ඉවරලා අපි මේක ආපහු ටෙස්ට් එක run කරනවා. ඔන්න දැන් ටෙස්ට් එක pass වුණා. අපි exception එකක් ටෙස්ට් කරා මෙතන
ස්ටුඩන්ට් සර්විස් ටෙස්ට් එකේ එක්සෙප්ෂන් එකක් ටෙස්ට් කරා. ඒ වගේම ඇසර්ට් කළා. මේ තියෙන්නේ අපි ඇසර්ට් කළා මෙසේජ් එකත්. අපිට ඕන මේක ටෙස්ට් දෙකකට ලියන්නත් පුළුවන්. හරි දැන් තේරෙනවා ඔන්න ඔහොමයි අපි එක්සෙප්ෂන් එකක් ටෙස්ට් කරනවා. අපි එක්සෙප්ෂන් එකක් ටෙස්ට් කරා. ඒක මෙසේජ් එකක් ටෙස්ට් කරා. එක එක විදිහට ටෙස්ට් කරා. ඕනනම් අර ටෙස්ට් එක අපිට ස්ප්ලිට් කරන්න පුළුවන්. null check කරන්න, empty check කරන්න, ඒ වගේ මෙසේජ් එක check කරන්න ටෙස්ට් තුනකටත් පුළුවන්. නැත්නම් එකට අපි දැන් ලිව්වා වගේ ලියන්නත් පුළුවන්. හරි අපි ඊළඟ පාඩමෙන් තව යුනිට් ටෙස්ට් එකක් කරන්න හැටි බලමු.